හැමෝම අයිබෝන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකට. ඉතින් ඔන්න ගොඩක් දවසකට පස්සේ අපි හම්බෙන්නේ වීඩියෝ එකකින්. මගෙන් ගොඩක් අය messages දාලා අහලා තිබුණා කොහොමද Windows 11 ISO image එක original Microsoft website එකෙන් download කරගන්න කියන එක. ඉතින් එයාට මම online උත්තර දුන්නා. කොහොමුණත් ඔන්න අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද Windows 11 original ISO image එක Microsoft website එකෙන්ම download කරගන්න කියන එක. ඉතින් තවමත් subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. හොඳයි. ඔයාලා web browser එක open කරලා Windows 11 download කියලා Google search එකක් දාන්න. මෙන්න මේ විදිහට Windows 11 download. right. ඊට පස්සේ මෙන්න මේ විදිහට Microsoft website එකේ තියෙන link එකට යන්න microsoft.com කියලා Windows software download කියන එකට. එතකොට ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නයි Microsoft ලගේ Windows 11 official web page එක. official download web page එක. right. ඉතින් මෙතන ගොඩාක් විස්තර තියෙනවා. ඉතින් පළවෙනියටම තියෙන්නේ installation assistant. ඉතින් ඔයා upgrade එකකට යනවා ඒක use කරන්න. installation media ඔයා කෙලින්ම DVD එකක් එහෙම නැත්නම් pen drive එකක් create කරනවා නම් මෙතනින් යන්න. ඊට පස්සේ ඔයා ISO ෆයිල් එකක් ඩවුන්ලෝඩ් කරගන්න ඕන මෙන්න මේ ඔප්ෂන් එකෙන් තමයි යන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඔයා Windows 11 multi edition ISO කියන එක දීලා ඩවුන්ලෝඩ් දෙන්න. right. ඊට පස්සේ මෙන්න මෙතන පොඩි විස්තරයක් තියෙනවා. ඔයාලට මෙතන ගයිඩ් කරනවා කොහොමද මේක ඩවුන්ලෝඩ් කරගන්න කියන එක. ඉතින් ඔයාලට මේකත් කියවලා බලන්න පුළුවන්. right. ඊට පස්සේ ඔයා ඩවුන්ලෝඩ් දුන්නට පස්සේ මෙතනින් මෙයා ඩවුන්ලෝඩ් ලින්ක් එකක් ජෙනරේට් කරනවා. ඊට පස්සේ ඔයා select language කියන තැන ඔයාලගේ language එක select කරන්න. මම මෙතන English International කියන එක select කරලා confirm කරන්න. right. බොහොම පොඩි වෙලාවකින් එයාලා link එකක් generate කරලා දෙනවා. ඉතින් මේ link එක valid වෙන්නේ හරියටම පැය 24ක් විතර. ඊට පස්සේ ආයෙමත් මේ link එක අලුත් කරන්න වෙනවා. right. ඊට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙතන 64 bit download කියලා තියෙනවා. button එකක්. right. මෙන්න මේ විදිහට generate වෙලා තිනවා. ඉතින් මෙන්න මේ button එක උඩ click කර ගමන් Windows 11 ISO image එකක් download වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ image එක ඔයාලට පේනවා ඇති 5.2 GB තියෙනවා. ඉතින් හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙනවා නම් තමයි මේක try කරන්න ඕනේ. 5.2 GB තියෙනවා. ඉතින් ඔයාලගේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ගොඩාක් slow නම් මේක download කරන්න try කරන්න බෑ. මොකද මගදී crash වෙන්න පුළුවන් සමහර වෙලාවට. ඉතින් මගේ නම් ඔන්න විනාඩි 20ක් වගේ ඇතුළත මේක download වෙනවා. 4G router එකක් තියෙන මගේ. ඉතින් fiber එකක් නම් ඉතින් මීට බොහොම කෙටි වෙලාවකින් විනාඩි 2ක් 3ක් ඇතුළත download කරගන්න පුළුවන් වෙයි. right. ඉතින් මේ ඩවුන්ලෝඩ් එක අපි මේ විදිහට යන්න දෙමු. ඒ වගේම මේ ඩවුන්ලෝඩ් එක කරන වෙලාවේ ඔයාලගේ PC එකේ අනිවාර්යෙන් 5.2 GB වලට වඩා available space එකක් තියෙන්න ඕනේ. right. ඒ වගේම ඔයාලට මෙන්න මෙතන පේනවා ඇති දාලා තිනවා verify your download කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ hashes use කරලා ඔයාලගේ download file එක verify කරගන්න පුළුවන් මේකේ crash එකක් වෙලා තියෙනවද එහෙම නැත්නම් file missing වෙලා තියෙනවද කියන එක හරියටම check කරගන්න පුළුවන් මේ hash test එකෙන්. ඉතින් hash test එක කරන විදිහ මෙතන තියෙනවා. මම මෙතනදී ඒ ගැන පැහැදිලි කරන්නේ නැහැ. ඒ ගැන වීඩියෝ එකක් අවශ්‍ය නම් පහත comment section එකේ comment එකක් දාන්න. කොහොමද මේ hash test එක කරලා ඔයාලට verify කරගන්න පුළුවන් ඔයාලා download කරපු මේ gigabyte ගානක file එක කිසිම corruption එකක් නැතුව කිසිම අවුලක් නැතුව download වෙලා තියෙනවද කියන එක. ඉතින් ඔයා මේ ISO ෆයිල් එකක් කාට හරි distribute කරනවා නම් ඔයා shop එකක වැඩ කරන කෙනෙක් නම් අනිවාර්යෙන් මේ hash test එක කරන එක වැදගත්. මොකද ඔයා customer ට දෙන ISO ෆයිල් එක වැඩ කරන තත්ත්වය ගත්ද කියන එක ඔයාට verify කරගන්න පුළුවන් hash test එක කරාට පස්සේ. right. ඉතින් මේ ගැන ඔයාලට අනිවාර්යෙන් වීඩියෝ එකක් ඕන නම් පහත comment section එකේ comment එකක් දාගෙන යන්න. මම ඒ ගැන ඔයාලට වීඩියෝ එකක් කරන්නම්. right. ඉතින් ඔන්න තවත් අපිට විනාඩි 5ක වගේ කාලයක් තමයි යන්නේ අපේ Windows 11 ISO image එක download වෙන්න. ඉතින් ඔයා use කරන්නේ fiber වගේ connection එකක් නම් කිසිම ගැටලුවක් නැහැ. ඒ වගේම දැන් තියෙන 4G connections ගොඩක් හොඳ තත්ත්වයේ තියෙනවා. ඉතින් ඒ නිසා මේ file download එකට file corruption එකක් වගේ වෙන්න විදියක් නැහැ. අපි පාවිච්චි කරන devices මේ වෙනකොට ගොඩක් හොඳ තත්ත්වයක තියෙන නිසා කොහොම වුණත් ඔයාලා hash test එකක් කරන්න. එතකොට අවුලක් නැතුව verify කරගන්න පුළුවන්. right. ඉතින් ඔන්න download වෙලා තියෙනවා අපේ Windows 11 22H2 English International 64 bit ISO image එක. ඉතින් ඔයාලට Rufus tool එක use කරලා
පුළුවන් මේක bootable pen drive එකක් විදිහට create කරගන්න. එහෙම නැත්නම් DVD dual layer එකකට boot කරගන්නත් පුළුවන්. හොඳයි. ඉතින් දැන් ඔයාලා දකින්න ඇති බොහොම ලේසියෙන් ඔයාලට Windows 11 ISO image එක download කරගන්න පුළුවන් Microsoft website එකෙන්. මේක තමයි official method එක. ඉතින් ඒ වගේම ඔයාලා දකින්න ඇති මේකේ 64 bit version එකක් විතරයි තියෙන්නේ. ඒ වගේම තමයි මේකේ ISO image එක GB 5කට වඩා තියෙනවා. ඒ කියන්නේ ඔයාලට normal DVD එකකට මේක write කරන්න බෑ. ඉතින් ඔයාලට මෙතනදී dual layer DVD එකක් ගන්න සිද්ධ වෙනවා. ඒ වගේම මේ instruction ඔක්කොම site එකේම දාලා තිනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් pen drive එකක් bootable කරගන්න 8GB pen drive එකක් තියෙනවා නම් මේ වැඩේට හොඳටම ප්‍රමාණවත්. ඉතින් Windows 11 clean installation එකක් වීඩියෝ එකක් කරන්නද ඒ ගැන අනිවාර්යෙන් පහත comment section එකේ comment එකක් දාන්න. ඔයාලගේ වැඩි දෙනාගේ ඉල්ලීම අනුව අනිවාර්යයෙන්ම වීඩියෝ එකක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් සමා වෙන්න ඕනේ වීඩියෝස් ගොඩක් පරක්කු වෙනකොට ඉතින් ස්ටඩි කරන වැඩත් එක්ක වීඩියෝස් කරගන්න ගොඩක් වෙලාව මදි. ඉතින් කොහොම වුණත් දිගටම ඔයාලා වෙනුවෙන් වීඩියෝස් අරන් එනවා. ඔයාලා රික්වෙස්ට් කරන වීඩියෝස් අනිවාර්යෙන්ම අරන් එනවා. right. ඉතින් තවම subscribe කරලා නැත්නම් subscribe කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාලා මොකද හිතන්නේ? අනිවාර්යයෙන්ම පහත comment section එකේ comment එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එකට like එකක් දාන්න. තවමත් subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා අපේ channel එකත් එක්ක එකතු වෙන්න. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් දැනුවත් වෙන්න ඔයාලගේ social media වල share කරන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.